ඉතින් ගයිස් දවස් 3කට ඉස්සෙල්ලා මම ඕඩර් කරා මේ පොඩි බඩු වගේක් ඊමැග් එකකින්. ඊමැග් කියන්නේ ඔන්ලයින් බඩු පර්චේස් කරන්න තියෙන සයිට් එකක් රොමේනියාවේ ඇතුළත. අද ඒ බඩු ටික ඇවිල්ලා තියෙනවා කියලා මට මැසේජ් එකක් ඇවිල්ලා තියෙනවා. දැන් මේ බඩු ටික ගන්න යන්න ඕනේ. ඒ බඩු ටික ඇවිල්ලා තියෙන්නේ මේ ගෙවල් ළඟ තියෙන බොක්ස් එකක්. මේ බොක්ස් එකට තමයි ඇවිල්ලා තියෙන්නේ. මෙහි හැමතැනම තියෙනවා මේ බඩු කුරියර් කරන බොක්ස්. ඒ කියන්නේ ඒගොල්ලෝ කුරියකින් ඇවිල්ලා ඒ බොක්ස් වලට මේ අපි පර්චේස් කරපු මේ අයිටම් එක ඒ බොක්ස් වලට දානවා. ඉතින් දැන් ඒක ගන්න යන්න ඕනේ. මේ ඒ බොක්ස් එක සාමාන්‍යයෙන් ලියුම් පෙට්ටියක් වගේ තමයි. ඉතින් ඒ වගේ සිස්ටම් එක තමයි තියෙන්නේ. මම ඔයාලට පෙන්නන්න මේ බොක්ස් එක. දැන් යන්න ඕනේ ඒක ගන්න මේ ගෙවල් ළඟමයි තියෙන්නේ. ඉතින් මේ ගයිස් හැමතැනම වගේ ඊසි බොක්ස් තියෙනවා. ඒකේ නම තමයි ඊසි බොක්ස්. ඉතින් ගයිස් එතනම ATM එකක් තියෙනවා. ATM එකට ගෙවලා අපි ඕඩර් කරපු බඩු ටික ගන්න තියෙන්නේ. ඉතින් ගයිස් මේ තියෙන්නේ ඊසි බොක්ස් එක. බලමු මෙතන තමයි ඊසි බොක්ස් එක තියෙන්නේ. ඉතින් මෙතෙන්ට කාඩ් පේමන්ට් පුළුවන් කරන්න. මෙතන අපිට ඕන ලැන්ග්වේජ් වෙනස් කරගන්නත් පුළුවන්. මම දාගන්නවා ඉංග්‍රීසි. මෙතන ඇවිල්ලා මේ මට කෝඩ් එකක් ඇවිල්ලා දෙන. ඒ කෝඩ් එක ටයිප් කරන්න ඕනේ. මෙන්න මෙතන කෝඩ් එක ටයිප් කරන්න ඕනේ. බලමු කෝඩ් එක ටයිප් කරලා. ඒක මේ ඊමේල් එකක් එන්නේ කෝඩ් එක. කෝඩ් එක ඇවිල්ලා තියෙන කෝඩ් එක ටයිප් කරන්න ඕනේ මෙතනට. මම ගානක් වැටෙනවා කැෂ් ඔන් ඩෙලිවරි පාර්සල් ලෙව් 5698යි. ඒ ටික වැටෙනවා. මම හිතන්නේ දැන් මේක හරි ලේසි. දැන් කාඩ් එකකින් පේ කරන්න තියෙන්නේ අපිට. ගයිස් ඉතින් ඔන්න මේ බොක්ස් එක ඕපන් වුණා. මෙන්න තියෙනවා පාර්සල් එක. මේක තමයි පාර්සල් එක. මේක තමයි පාර්සල් එක. දැන් පාර්සල් එක ගත්තා. අපි බොක්ස් එක බොක්ස් එකත් ඇහුවා මෙතන ෆිනිෂ් කරා. ගයිස් මම දන්නේ මේ සිස්ටම් එක ලංකාවේ තියෙනවද කියලා. හැබැයි මාරම ලේසි සිස්ටම් එකක් මේක ඇවිල්ලා. ඔයාලා දකින්න ඇති ෆෝන් එකට කෝඩ් එකක් එනවා. ඒ කෝඩ් එක එතෙන්ට ගිහිල්ලා එතන තියෙන මේ ටැබ් එකේ ටයිප් කරන්න තියෙන්නේ. ටයිප් කරාට පස්සේ අපිට අපි ඕඩර් කරපු අයිටම් එකේ ගාන වැටෙනවා. ඊට පස්සේ ගාන එතන තියෙන ATM එකෙන්ම ගෙවන්න තියෙන්නේ. ගෙවුවට පස්සේ ඊසි බොක්ස් එකේ දොර ඇරෙනවා. දොර ඇරුණාට පස්සේ අපේ අයිටම් එක අරගන්න තියෙන. ඉතින් මාර ලේසි. දැන් වෙලාව 6:20යි. දැන් යන්න ඕනේ ටක් ගාලා සුපර් මාකට් එක පැත්තට මේ මට තියෙනවා බඩු වගේක් ගන්න. දැන් නම් මේ සමයක පටන් අරන් තියෙන්නේ. දැන් නම් ටිකක් රස්නේ. මේ ටිකේම රස්නේ තිබ්බා. අද නම් හැබැයි ලොකු රස්නයක් නැහැ. මට සාමාන්‍ය ගානට රස්නේ අදත් තියෙනවා. ලස්සන BMW මම ආස වාහනයක් තමයි මෙන්න මේ වාහනේ. මේ රොමේනියාවේ හුඟක් ඉතින් තියෙනවා යුරෝප් වාහන. BMW Benz නම් ගොඩාක් තියෙනවා. හැබැයි වැඩිම තියෙන ඩෂියා කියන බ්‍රෑන්ඩ් එක තමයි මේ රොමේනියාව වැඩිපුර තියෙන්නේ. ඒ වගේම රෙනෝල්ට්. ඒ බ්‍රෑන්ඩ් දෙක ඒ වාහන බ්‍රෑන්ඩ් දෙක ගොඩක් තියෙනවා. BMW Benz Audi ඒවත් තියෙනවා. මේ තියෙන ඩෂියා කියන බ්‍රෑන්ඩ් එකේ එක වාහනයක්. මම හිතන්නේ ලංකාවේ නම් BMW Benz ඒ වගේ වාහන ගොඩක් ගණන්නේ. දැන් ආව මම ලිටල් එක ඇතුළට ලොකු බඩු වගේක් නෑ ගන්න. පොඩි බඩු වගේක් තමයි ගන්න තියෙන්නේ. මට ගන්න ඕනේ යෝගට් ගන්න ඕනේ. යෝගට් වර්ග නම් ගොඩක් තියෙනවා. මේක මේ ග්‍රීස් යෝගට් එකක් මෙහෙලා තියෙන්නේ. මේල යෝගට් පානේ වගේ එකක් තියෙන්නේ. තියෙන ලව් කියන යෝගට්. රොමේනියන් භාෂාවෙන් ලව් කියන යෝගට්. මේක ගන්න හරි. ගයිස් මාස් තියෙනවා. Aquafresh toothpaste. Aquafresh කියන්නේ Claw Gardener නෙමෙයි Claw Gate. මෙතෙන් ආවට පස්සේ අමතක වෙනවා ගන්න ඕන බඩු ටික. ගෙදර ඉඳගෙන මතක් කරන් එනවා.
ආය ගන්න ඕනේ මෙන්න මේක ස්පොන්ජ් ගන්න ඕනේ ස්පොන්ජ් එකේ කෑලි 10ම ලෙව් 2.79 W5 කියන බ්‍රෑන්ඩ් එක. මෙන්න මේ ස්පොන්ජ් වල රොමේනියානු භාෂාවෙන් කියන්නේ බුරතේ. ආය මට ගන්න ඕනේ මයොනේස් සෝස් එකක්. මෙතන තියෙනවා මයොනේස් සෝස් 7.99යි 9.99යි. මම ගත්තා මෙන්න මේ බ්‍රෑන්ඩ් එකේ මයොනේස් සෝස් එක. මේ බ්‍රෑන්ඩ් එකෙන් ගත්තා. මම ගත්තේ මයොනේස් සෝස් උස්තරොයි කියන්නේ සුදුලුණු රහ. උස්තරොයි කියන්නේ මේ භාෂාවෙන් සුදුලුණු රහ තියෙන සෝස් එක තමයි මම ගත්තේ. තව දෙයක් පෙන්නන්න ඕනේ මේ KFC එකේ සෝස් එක. KFC එකෙන් ගන්න සෝස් එක. ඒකත් සුදුලුණු රහ තමයි තියෙන්නේ. ඒකත් මාර ක්වොලිටි සෝස් එකක්. ඒක ටිකක් ගන්න ඒක 16යි 7 19ක් යනවා. හරි අපි දැන් ගිහලා බිල් කරගමු. ස්කානියා. දැන් ගෙදර යනවා. ගෙදර ගිහලා උයන්න ඕනේ. ටෙස්ලා මේ ටෙස්ලා කාරුත් ගොඩක් තියෙනවා. ඒ වගේම චාර්ජින් පොයින්ට් හැමතැනම වගේ තියෙනවා මේ. ඉතින් guys දැන් තමයි වැඩ ඉවරලා ආවේ. දැන් වෙලාව 5:20යි. මම eMag එකෙන් පොඩි අයිටම් එකක් ඕඩර් කරා. පොඩි නෙමෙයි ටිකක් ලොකු අයිටම් එකක්. අද තමයි ඒ පැකේජ් එක මට හම්බුනේ අතට හම්බුනේ. අද කුරියර් එකෙන් ගෙනල්ලා බාර දුන්නේ මට. අද පොඩ්ඩක් හැපි එකේ ඉන්නේ. බලමු මොකක්ද ඇවිල්ලා තියෙන්නේ කියලා. guys මේක පට්ට බරයි. මෙන්න තියෙන ඇවිල්ලා තියෙන පැකේජ් එක. අපි ඕපන් කරලා බලමු මොකක්ද ඇවිල්ලා තියෙන්නේ කියලා. මේක මේ හුඟක් කට්ටියට අවශ්‍ය වෙයි කියලා හිතන හින්දායි මම මේ වීඩියෝ එක කරන්නේ. අපි ඕපන් කරලා බලමු මොකක්ද තියෙන්නේ කියලා. පාන් කපන පිහින් තමයි කපන්න වෙන්නේ මේක. මේක තමයි ඇවිල්ලා තියෙන පැකේජ් එක. මේක තමයි guys මට ඇවිල්ලා තියෙන පැකේජ් එක. මම ඕඩර් කරේ මෙන්න මේක තමයි. guys මෙතන තියෙන ඩම්බෙල් ඉතින් ඔයාලා දන්නවා. මෙතන තියෙනවා කිලෝ 40ක්. කිලෝ 40 පැකේජ් එක තමයි මම මේ ඕඩර් කරේ. මේක ඕඩර් කරේ eMag එකෙන්. කිලෝ 30 තියෙනවා ලෙව් 199යි. කිලෝ 40 ලෙව් 250යි. මේක මං ඕඩර් කරේ කිලෝ 40. කිලෝ 40 මට උනේ ලෙව් 250යි. කුරියර් charge එක ගෙවන්න උනා ලෙව් 30ක්. ඔක්කොම උනේ ලෙව් 279යි. 280යි. 280යි කියමුකෝ. ඔක්කොම උනේ ලෙව් 280යි. මම මේ අතර මේක මේ වීඩියෝ එකට එකතු කරේ. මොකද ඉඳන් නෙමෙයි. ඉතින් ඔයාලා සමහර අය ගන්න කැමති අය ඉන්නවා නම් eMag එකෙන් ඕඩර් කරගන්න. ලෙව් ඔක්කොටම මට ගියේ 279 280යි. මේක කිලෝ 30 තියෙනවා. කිලෝ 30 ගන්නවා නම් ලෙව් 200යි වෙන්නේ. කුරියර් charge එක ලෙව් 30යි. ඉතින් ඕක තමයි මට ඇවිල්ලා තියෙන පැකේජ් එක. මම මේකේ ෆොටෝ එකක් දාන්නම්. මේකම ෆොටෝ එකක් දාන්න ඔයාලට. මේක තමයි ඉතින් අද ඇවිල්ලා තියෙන පැකේජ් එක. අද ටිකක් හැපි එකේ ඉන්නේ. අවශ්‍ය ඉන්නනේ eMag එකේ තියෙනවා. බලලා ඕඩර් කරගන්න. මම දවස් 4කට ඉස්සෙල්ලා ඕඩර් කරේ. අද තමයි මට හම්බුනේ. මං ගියේ සවුන්ද ඕඩර් කරේ. මේ සතියේ සවුන්ද නෑ. ඔව් මේ සතියේ සවුන්ද මට මතක විදිහට ඕඩර් කරේ. බ්‍රාස් පෙන් තමයි මට හම්බුනේ. ඇත්තටම මම මේක වීඩියෝ එකට ඇඩ් කරේ කාට හරි ප්‍රයෝජනයක් වෙයි කියලා. hi guys. ඉතින් මම අද ආවා මේ මෝල් එකට ආවා. මෝල් එකට ආව ගමන් අවුචාන් එකට ආවා. මොකද මේ රොමේනියා මේ ටිකේ සමයක පටන් අරන් තියෙන මාරම රස්නයක් තියෙන්නේ. ටෙම්පරේචර් එක දැන් 34යි. ලංකාවට වැඩිය රස්නේ දැන්. ඉතින් ආව මේ පොඩි ඩ්‍රින්ක් එකක් ගන්න කියලා මොකක්ද ඩ්‍රින්ක් එකක් ගන්න කියලා. මොකද මේ මාර තිබහයි. මේ ඇත්තට මෝල් එකට ආවේ ඒකට නන් නෙමෙයි. මෝල් එකට ආවේ මම වලට මතක ඇති මේ මම ගත්ත ඩම්බෙල් සෙට් එකක්. ඒක 3-in-1 ඩම්බෙල් සෙට් එක. ඒක පොඩ්ඩක් සෙල්ලම් කරද්දී ඒකේ ඩම්බෙල්ස් පොඩ්ඩක් දිග වැඩි. මොකද මේ ඒක 3-in-1 ඩම්බෙල් සෙට් එකක් කියන්නේ ඒකේ අර
දිග බාර් එකත් ඩම්බෙල් වලින්ම හදා ගන්න පුළුවන්. මම ඔයාලට පෙන්නන්න ඒක. ඒක පොඩ්ඩක් සෙල්ලම් කරද්දී මේ දිග වැඩි ඩම්බෙල් දෙක. ඉතින් මේ මෝල් එකේ ඉන්ටි ස්පෝර්ට් කියලා කඩයක් තියෙනවා. ඒ කඩේ තියෙනවා මේ ඩම්බෙල්. මම ගත්තේ ප්ලාස්ටික්. එතන තියෙනවා මේ යකඩ ඒවා තියෙනවා. යකඩ ඩම්බෙල් තියෙනවා මේ කොට ඒවා. සාමාන්‍යයෙන් අපි ජිම් වල සෙල්ලම් කරන ඒවා. ඒක ගන්න තමයි අද ආවේ. අද මම නිමාඩු දවස. අපි බලමු කඩේට ගිහිල්ලා මුලින්ම මේ මෙතනින් වතුර බෝතලයක් හරි මොකක් හරි ඩ්‍රින්ක් එකක් ගන්න ඕනේ. Pepsi Coca Cola නම් බොන්න බෑ. 7up එහෙමත් තියෙනවා. එනර්ජි ඩ්‍රින්ක් නම් ගොඩක් තියෙනවා. Tropical Red Bull lage energy drink එක. This is a monster. එන්න තියෙනවා hell එක. මේක තමයි මම ආස මේක. ඒත් මේක Apple එකට ආස නැහැ. ඒ classic එක. මේ තියෙන්නේ. ඒක හොඳයි. හරි මේක අරගෙන මේ එහෙනම් මම අපි ඩම්බෙල් එක බලන්න යා. මේ මම මේ වීඩියෝ එක ඇත්තට මේ වීඩියෝස් දාන්නේ මේ ඉතින් මෙහෙ සෙල්ලම් කරන්න කැමති ඇතිනේ. ඒත් එයාලට මේ දැනගන්න දාන්න ඉතින් මේ තැන් වල ගන්න තියෙනවා කියලා. ගයිස් මෙතන තියෙනවා මේ හර්විස් කියලා, හර්විස් ස්පෝර්ට් කියලා. ඒකෙත් හුඟක් වෙලාවට මේ ස්පෝර්ට් අයිටම්ස් තියෙනවා. මේ තියෙන ෂොප් එක. ගයිස් තියෙන්නේ මේ ටික තමයි. හරියන්නේ මම හොයන මොඩල් එක නෙමෙයි. බයිසිකල් තියෙනවා, ලස්සන බයිසිකල් ටිකක් තියෙනවා. රොන් 2700යි 7500යි. ඩම්බෙල් නෑ මම හොයන මොඩල් එක නෑ. බලමු අපි ඉන්ටි ස්පෝර්ට් එකට ගිහිල්ලා මම දැක්ක ඒගොල්ලන්ගේ net එකේ දාලා තියෙන ඉන්ටි ස්පෝර්ට් එකේ වෙබ්සයිට් එකේ මෙතන සපත්තු එහෙම තියෙනවා සෑන්ට්. අපි යන් ඉන්ටි ස්පෝර්ට් එකට. දැන් ආර්මනි ස්පෝර්ට්. ගයිස් මේ තියෙන්නේ මෙතන ඉන්ටි ස්පෝර්ට් ඔතන තියෙන්නේ. මෙතන ඉන්ටි ස්පෝර්ට්. අපි ඇතුළේ ගිහලා බලමු. Let me see if I can open one. And in one you have 2 dumbbells. Yeah, 20 kilogram. All of them together are 20 kilograms. All together 20 kilogram. It's good. So it looks like this. You have 2. And the price I think is 300 also. This one how much? 300? 300 all of this together. I can check the price and Guys, මෙන්න මේ සෙට් එකම 20 කිලෝග්‍රෑම් තියෙනවා. ලෙව් 300ක් කියලා තමයි කිව්වා. ප්‍රයිස් එක බලලා කියන්නම් කියලා කිව්වා. වෙනම ගන්න ඕන නම් ගාන පොඩ්ඩක් වැඩි. මේ බාර් එක ලෙව් 59යි. මල මොබල් ඔක්කොම වැටුණා. තියෙන පොඩි ඩම්බෙල්ස් කිලෝ 4 ෂීට්ස් තියෙනවා. මේක රොන් 39 වෙන්නේ ෂීට් එක. මේ ෆුල් සෙට් එක තියෙනවා 10 කිලෝග්‍රෑම්. බලන්න මේ ගාන කීයද කියලා. ඉස්සෝ මේකේ ගාන කීයද දන්නේ නැහැ. මහල බලමු. this one is 240. This one 240. Yeah, together. Guys ගත්තා 20 kilogram. 20 kilogram මේ තියෙන්නේ. මේක උනේ රොන් 240 උනේ. මම ගෙදර ගිහලා ඔයාලට මේක අන්බොක්ස් කරලා පෙන්නන්නම්. guys ඉතින් අපි බලමු ඩම්බෙල් පැක් එක අන්බොක්ස් කරලා මම ඔයාලට අතනින් පෙන්නුවා. ඉතින් මේ තියෙන්නේ මම ගත්ත ඩම්බෙල් පැක් එක මේ විදිහට තමයි තියෙන්නේ. මේකේ බාර් දෙකයි තියෙනවා. කිලෝ 20ක් තමයි මේකේ weight එක තියෙන්නේ.
තියෙන්නේ බාර් දෙක. මේක ප්‍රයිස් එක උනේ මම ඔයාලට ඉස්සෙල්ලා කිව්වා වගේ රොන් 239යි 240යි. 1.25 ඩිස් තියෙනවා 4ක්. ඩිස් 4ක් තියෙනවා. ඒ වගේම තියෙනවා කිලෝ 2.5 කිලෝ 2.5 ඩිස් 4ක් තියෙනවා. ඉතින් මේක තමයි ඩම්බෙල් සෙට් එක. දැන් තමයි ඕපන් කරලා බැලුවේ. මේ ටිකේ මාර රස්නයක් තියෙන්නේ. ලියනවා කියන පිස්සු වගේ. ගයිස් මේ ටික තමයි තියෙන්නේ. මේක ඇත්තටම මේ හොඳයි මේ මගේ ළඟ තියෙන අනිත් එක. මේක ඇවිල්ලා ප්ලාස්ටික් මෙතන තියෙන කිලෝ 40ක්. කිලෝ 40ක් තියෙනවා. මෙතන තියෙනවා 20ක්. මුලින්ම ගත්තේ මම අරග. හරි. ඔය ටික තමයි මට ඔයාලට පෙන්වන්න ඕන උනේ. මේක ඇත්තටම පෙන්වන්නේ මේ ශ්‍රී ලංකාවට ආස අය ඇති ජිම් එකට යන්න වෙලාවක් නැතුව. ඉතින් ඒ වගේ අයට ගන්න පුළුවන් රවුන්ඩ් 240ක් විතර තමයි වෙන්නේ.